ආයිබෝවන් කියලා පිළිගන්නවා යාළුවනේ Strukd වෙතින් ගෙන අලුත්ම වීඩියෝ එක. අද වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ මම ඉස්සෙල්ලා පෙන්වනවා වගේ ගේම් එකක් Tamanටම කියලා හදාගන්නේ කොහොමද කියලා. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඔයාලා මේ ගේම් හදන්න මේ Strukd කියන app එක දාගන්න ඕනේ. ඒකට ඔයා Play Store එකට ගිහින් උඩ search bar එකේ Strukd කියලා සර්ච් කරාම උඩින්ම එනවා ඒක. මම මේකේ මේ link එක වල description එකේ දාලා තියන්නම්. ඊට පස්සේ මේක මේ download කරාම open කරගන්න. මතක තියාගන්න මේකට මේ wifi හරි mobile data හරි ඕනේ. මේක ටිකක් වෙලා load වෙනවා. හරි වෙලානේ load වුණාම ඉස්සෙල්ලම මේ මෙතනට එන්න කලින් ඔයගෙන් අහන්න පුළුවන්. ඔයාගේ country එකයි birthday එකයි එතනින් අහන්න පුළුවන්. ඔයාගේ country එකයි birthday එක දෙන්න ඊට පස්සේ මෙතනට එනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් මේ පේන්නේ ඉස්සෙල්ලාම එන්න game ටික. මේ game තමයි මේ දැන් මේ app එක පාවිච්චි කරන අනිත් අයත් හදලා තියෙන game තමයි මේ තියෙන්නේ. මෙතනින් ඒවත් ඔයාලට play කරන්න පුළුවන්. ඔයාලට අලුත් ඒවාත් හදන්න පුළුවන්. මේ මෙතන උඩින්ම මේ කට්ටියක් ඉන්නවා. ඒ තමයි මේ හොඳම game හදන කට්ටිය තමයි එන්නේ එතන තියෙන්නේ. මේ මෙතන ට්‍රෙන්ඩින් තියෙනවා තියෙනවා පොපියුලර් කියන්නේ ඒවා තියෙනවා. අලුතෙන් හදපු ගේම් තමයි මෙතන තියෙන්නේ. දැන් ඔයා ගේම් එකක් හදුවම මෙතන ඔයාගේ ගේම් එකේ එන්න පුළුවන්. මේක නැත්තම් මෙතන මේ මොකෝ කියන එකේ ගිහින් මේ ඔයාගේ ගේම් එක තියෙන කියලා බලන්න පුළුවන්. හරියන්නේ දැන් ඔයාලට මෙතන පේන නිකන් ප්ලේ මාක් එකක් එක්ක මේ එක එක ගණන් තියෙනවා. ඒක තමයි දැන් ඔයා හදපු ගේම් එක ළඟ එතන තියෙන්නේ. ඒ ගේම් එක ගහපු ගාන තමයි එන්නේ එතන තියෙන්නේ. මම උදාහරණයක් මේකට අසර ගියාම මෙන්න මේ ගේම් එකේ දැන් එතන මේ ගහපු ගාන පෙන්නවා වගේම මෙතන වලට තව තියෙනවා මේ හાર્ට් එක වගේ 2.2 කියන්නේ 2200 හાર્ට් දෙලා. ඒ කියන්නේ කැමති අය තමයි එකට දෙන්නේ. එන්න එතනින් තමයි ඔයාගේ ගේම් යන්න. ඔයාගේ ගේම් එකට කැමති අය එතනින් බලා ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ අපි ඊළඟට මේ build කියන tab එකට ගිහිල්ලා බලමු. ඒක වල ඉස්සෙල්ලා මෙතන මේ ගේම් ටික පෙන්වන්නේ. මේ ගේම් ටික තමයි හදලා තියෙන ගේම් හදලා තියෙනවා නම් ගේම් මෙතන තමයි මේවා පෙන්වන්නේ. මේවා select කරලා edit කරලා මේ අන්තිමට publish කරන්න පුළුවන්. ඊළඟට උඩින් පේන එකට published කියලා එකක් එන්නේ. ඒකෙන් වෙන්නේ ඒකට ගියාම පේන්නේ මේ ඔයා හදලා publish කරපු game ටික. මේ මම හදලා publish කරපු game. ඊළඟට ඔයාලා template කියලා එකක් තියෙනවා. එනේ ඒකේ තියෙන්නේ මේ game එකේ template වගේක් තියෙනවා. එන්නේ ඒ වගේම තමයි මේ game මේ يعني ඒවා තෝරලා ඒවා edit කරලා publish කරලා මේ game එක play කරන්න පුළුවන් අපිට. දැන් බලමු කොහොමද මේ ගේම් එක හදන්නේ කියලා. ඒකට ඔයාලා මේ draft කියන එක හරි publish කියන එකට හරි ගිහින් මේ create new game කියන එකට යන්න. ඊට පස්සේ මේක මේ phone එක landscape පදක් තියාගෙන ඒකට හරසට තියාගන්න. හොඳයි යාළුවනේ load වෙලා ඉන්නකොට පස්සේ මේ වගේ දෙයකට තමයි ඔයාලා එන්නේ. මේ තමයි මේ ගේම් එකේ පොළව. හරියට මොලීදම කතා කරමු මේ මොනවද මෙතන තියෙන icons මේ කොහොමද characters මේකට add කරගන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම මේ ඔයාලට පේනවා වම් පැත්තේ උඩින්ම එඩි තුනක් පේනවා. ඒක ක්ලික් කරාම ඔයාලට මේක කියන්නේ මේ pause කරලා ගිහින් වැඩක් කරලා ඇවිල්ලා හදන්න පුළුවන්. ආයේ දෙවෙනිට තියෙනවා remove everything කියලා. ඒකෙන් වෙන්නේ දැන් ඔයා හදනවා මේක දැන් හරිය නැහැ කියලා හිතුනොත් remove everything කියන එක දුන්නාම ඔක්කොම ටික remove වෙලා යනවා. settings කියන එකෙන් වෙන්නේ මේ ඔයාලට මේ controls audio ඒ වගේ ඒවා මේ වෙනස් කර ගන්න පුළුවන්. ඊට පස්සේ මේක draft එකක් විදිහට save ගන්න තියෙනවා. ඊට පස්සේ quit වෙන තියෙනවා. මම මේක resume කරනවා. ඊළඟට ඔයාලට පේනවා undo mark එකේ තියෙනවා. ඊට පස්සේ යාළුවනේ එහා පැත්තෙන් ඔයාලට පේනවා මේ settings icon එක. ඒක මේ ඒකට ගියාම ඔයාලට option දෙකක් තියෙනවා. පළවෙනි option එකට ගියාම ඔයාලට මේකේ මේ මේවා උඩින් ටිකක් තියෙනවා. පළවෙනි එකේදී ඔයාලට මේ කලර් එක අන්න ඒ වගේ වෙනස් කර ගන්න පුළුවන්. දෙවෙනි එකේදීත් අර මේකේ බිම පාට එන්නේ ඒ වගේ ඒවා වෙනස් කර ගන්න පුළුවන්. මේකේ මේ දැන් water දැම්මත් අපි මෙතන මේ තියෙන water height එක මේ වැඩි කර ගන්න පුළුවන් අපට. මම ලකම දාලා තියන්නම්. ඊට පස්සේ ඔයාලට දෙවෙනි ඔප්ෂන් එකට මේ තියෙන එකේ ඔයාලට මෙන්න මේකට දාලා එහෙම කන්දක් හදා ගන්න පුළුවන් ඔයාලට. දෙවෙනිකින් පල්ලමනිය වලක් වගේ හදා ගන්න පුළුවන්. ඊළඟින් අර සමතලා ගන්න පුළුවන් ඔයාලට. ඊළඟ කිලොත් ඒ වගේම ගත්තා එන්නේ.
ඊට පස්සේ ඔයාලට මෙතන බ්‍රෂ් කියලා එකක් තියෙනවා. එන්න ඒකෙන් ඔයාලට බ්‍රෂ් එකේ හැඩය වෙනස් කරගන්න පුළුවන්. පළවෙනි රවුම ඊට පස්සේ කොටුවක් ඊළඟින් මේ අමුතු එකක්. ඊට දකුණු පැත්තේ මේ කොනේම තවත් සෙටින්ග්ස් එකක් ගන්න තියෙනවා. එන්න ඒකෙන් ඔයාලට බ්‍රෂ් සයිස් එකයි බ්‍රෂ් ස්ට්‍රෙන්ත් එකයි වෙනස් කරගන්න පුළුවන්. ඔකෙන් බ්‍රෂ් සයිස් එක ලොකු වෙනවා බ්‍රෂ් එක. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙතන යටින් නිකන් අයිකන්ස් ටිකක් වගේ රූප ටිකක් පේනවා. මේ තමයි මේකේ ඔය තියෙන එලිමන්ට්ස් ටික. මේවා දාලා තමයි අපි මේ ගේම් හදන්න දෙන්නේ. මෙන්න ඔයාලට දැන් මොකක් හරි එකක් ක්ලික් කරාම මෙන්න මේ ටූටි හිතලා දෙන එකෙන් තමයි ලොකු පොඩි කරන්නේ. යාළුවනේ ඊට පස්සේ මේ මෙතන ඔයාලට දකුණු පැත්තේ හිතලා පේනවා. දැන් මෙයා පාවෙලා ඉන්නවා කියලා අපිට හරියට පේන්නේ නැතිද? මෙන්න මේකෙන් පල්ලෙහාට කරාම මෙයා පල්ලෙහාට ගන්න පුළුවන්. මෙන්න මෙහෙම පල්ලෙහාට. ඊළඟට යටින් තිටකින් යාව වටේට මේ රොටේට් කරන්න පුළුවන්. ඊළඟකින් මෙන්න මේ විදිහට රොටේට් කරන්න පුළුවන් යාව. යාළුවෝ ඊට පස්සේ ක්ලික් කරා එයාට මෙන්න මෙතන උඩින් ඔයාලට මේ බාර් එකක් පේනවා. එන්න ඒකේ මෙන්න පළවෙනිකන් ගේම් මාක් එකක් තියෙනවා. ඒකෙන් තමයි එයාට අපිට කියන්නේ. එයා අපිට ගේම් එකේ යූස් කරන්න පුළුවන් දේවල් වෙන එක. ඊළඟට කැමරාවක් තියෙනවා. ඊළඟට මේවා පේන්න ඕන අපිට ෆස්ට් පර්සන්ද තර්ඩ් පර්සන්ද ටොප් ඩවුන් view එකෙන් රිදම් බලන view එකෙන්ද පේන්න ඕන කියලා තියෙනවා. ඊට පස්සේ මේ තව මාක් එකක් තියෙනවා. මෙයාගේ ස්ක්‍රීන් කලර් එක වෙනස් කරන්න පුළුවන් මේකෙන්. ඊළඟට ඔයාලට කොඩි මාක් එකක් කියන්නේ මෙතන දෙන්නේ ගහ ගන්න තුන් දෙනෙක් කට්ටිය ගහ ගන්නවා නම් ගහ ගන්න ඒ කට්ටියගේ මේ කොඩි පාට දෙකක් දාන්න ඕනේ. කැමති එකක් දාන්න පුළුවන් ඔයාලට ඒකේ. ඊළඟට ඔයාලට මෙන්න මෙයාගේ තව සෙටින්ග්ස් වගේ ගත්තට ඒකේ හෙල්ත් පොයින්ට් එක හදා ගන්න පුළුවන්. ඊළඟට එයාට මේ ලයිෆ් කොච්චර දෙනවද කියලා හදා ගන්න පුළුවන්. එයාගේ මේ දුවන ස්පීඩ් එක කොච්චරද කියලා මෙන්න මේකෙන් හදා ගන්න පුළුවන්. ඊළඟට මෙයාගේ ඇටැක් පවර් එක කොච්චරද කියලා හදා ගන්න පුළුවන් ඒකෙන්. ඊළඟට මෙයාගේ ජම්ප් පවර් එක මෙන්න මේකෙන් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙයාට පොයින්ට් දැන් දෙන්නෙක් මගේ ගේම් එකේ දෙන්නෙක් පාලනය කරන්න පුළුවන් නම් මේ charging distance කිය දැන් ගහ ගන්න ගන්න අපි එක්කෙනෙක් ගත්තම අනිත් එක්කෙනා අපිට ගහන්න වෙනවානේ. එන්න එතකොට මේ එයා අපි කොච්චර ළඟින් හිටියද එයා අපිට ගහන්න කියලා මෙන්න මේකෙන් වෙනස් කරන්න පුළුවන්. ඊළඟට මෙයාගේ බර වෙනස් කරගන්න පුළුවන්. අනිත් ඒවා නම් එච්චර වැදගත් වෙන්නේ නැහැ. හරි අපි දැන් බලමු කොහොමද මේකට එලිමන්ට්ස් තව ඇඩ් කරගන්න කියලා. ඒකට මම දැන් දකුණු පැත්තේ යටින් තියෙන මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරාම මෙන්න මේ වගේ තැනකට එනවා. දැන් මෙතන තමයි තියෙන ඔක්කොම මේකේ එලිමන්ට්ස් ඔක්කොම තියෙන මෙන්න මෙතන. මෙන්න කැටගරි කරලා තියෙනවා අපිට කැමති එකක් මේ අසරින් ඕන එක මේ බලන්න වෙපන්ස් කියන එක අසර ගියාම මෙන්න මේකේ තියෙන වෙපන්ස් වෙන්නවා. මතක තියාගන්න යාළුවනේ මේක දැන් මේ සමහර මේ කැරක්ටර්ස්ලට ගන්න පුළුවන් මේ ආයුධ තියෙනවා ගන්න බැරි ආයුධත් තියෙනවා. එතකොට මේ ඔයගේ ගේම් එක හදද්දි හරියට බලලා මේ දාන්න වෙපන් ගේම මෙන්න ඇඩ් කරනවා. මම දැන් කැමති එකක් සිලෙක්ට් කරලා ඔයාලා කැමති එක දාලා කැමති ඒවා දාන්න පුළුවන්. ඇඩ් එලිමන්ට් කරාම ඒ කට්ටිය මෙතනට ඇඩ් වෙනවා ටිකක් ලෝඩ් වෙනවා. ඔයගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක කරනවා තමයි මේ ලෝඩ් වෙන වෙලාව යන්නේ. මේ මැදලා අරන් ඔයාලට දාන්න පුළුවන්. නැත්නම් ඒක ක්ලික් කරලා වෙන තැනකින් ක්ලික් කරාමත් මේ ඒක ඇඩ් වෙනවා එහෙම. අපි දැන් මේක ප්ලේ කරන්නේ කොහොමද කියලා බලමු. ඒකට මෙන්න මේක දාලා එක මිනිස්සයා නම් ඉන්නේ. අනිවාර්යයෙන් මෙතන මේ ප්ලේ මාක් එක දාලා තියෙන්න නැත්නම් මට ප්ලේ කරන්න දෙන්නේ. ප්ලේ කරලා බලමු. හොඳයි නේ ප්ලේ කියන බටන් එක දුන්නා මේ වගේ තැනකට තමයි එන්නේ. සාමාන්‍ය ගේම් එකක් වගේම අද වම් පැත්තෙන් මූව් වෙන්න, දකුණු පැත්තේ අර මාක් එකෙන් ජම්ප් වෙන්න, ඊළඟ එකෙන් ඇටැක් කරන්න, ඊළඟ එකෙන් මේ ෆාස්ට් රන් එකෙන් හයි එක පාර දුවන්න, ඊට පස්සේ ඊට උඩින් තියෙන එකෙන් දුවන්න. මේ සාමාන්‍ය ගේම් එක වගේ පුළුවන්. අර හැබැයි තියෙන්නේ මේ බෑග් එක අයිකන් එක. කියන්නේ මෙයාගේ බෑගේජ් එක. හරියන්නේ අපි දැන් බලමු කොහොමද මේ ගේම් එක පබ්ලිෂ් කරන්න කියලා. ඒකට නම් මේකේ වික්ටරි එලිමන්ට් එකක් දාන්න ඕනේ. ඒකට අපි ආයෙ මෙතන බෑක් මේ ක්‍රියේට් කියන බටන් එක ක්ලික් කරන්න. හරියන්නේ ඔය ක්‍රියේට් කියන බටන් එක ක්ලික් කරාම ආයෙ ඔයාලා මෙතනට එනවා. අපි දැන් බලමු කොහොමද මේකට වික්ටරි එලිමන්ට් එකක් ඇඩ් කරන්න කියලා. ඊට කලින් යාළුවනේ වික්ටරි එලිමන්ට් එකක් කියන්නේ මේ ගේම් එක කියන්නේ මේ ගේම් එක අන්තිමටම දිනන අයිකන් එක. කියන්නේ වින් කරන අයිකන් එක. ඒක මේවා හොයාගන්නේ වික්ටරි එලිමන්ට් එකක් කියලා. මෙන්න මෙතන මෙන්න මේ වගේ මෙන්න මේ තියෙන්නේ. ඒ වගේ මේ අර නිකන් කප් එක අයිකන් නැතිනු එන්නේ ඒවා තමයි වික්ටරි එලිමන්ට් කියලා මේ ගේම් එකේ තියෙන්නේ. මම උදාහරණයක් විදිහට මේක දානවා. ඔයාලා මේක අන්තිමටම දාන්න ගේම් එකේ. ඊට පස්සේ මෙහෙම
ප්ලේ කරාම අපි මෙතනට ගියාම මේ අපි දිනනවම ප්ලේ කරලා පෙන්නන්න. හොඳ යාළුවනේ මෙන්න මේකේ මෙහෙම අපි ඉස්සරහට ගියාම මෙන්න මෙතන මේක ගත්තාම අපි දිනනවා දැක්ක. හරි යාළුවනේ අපි දැන් බලමු කොහොමද මේක පබ්ලිෂ් කරන්න කියලා. ඒකට මේ මැද තියෙන පබ්ලිෂ් කියන බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලා මේ වගේ දැනට ඊට පස්සේ මෙතන මේ පබ්ලිෂ් ඇනිමල්ස් කියලා බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන උඩින් ඔයාගේ ගේම් එකේ නම මොකද්ද කියලා දෙන්න දෙනවා. ඊට පස්සේ යටින් මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකක් වගේ මේ දෙන්න දෙනවා. කියන්නේ මේකේ ස්ටෝරි එකක් ඔය හදනවා මේක දෙන්න තියෙනවා. මේකේ නම දෙන්න ඔයා. මම නිකන් නමක් දෙන්නම්. ඊට පස්සේ මේ ඩිස්ක්‍රිප්ෂන් එක වගේ තියෙන එක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. නැත්නම් මේ ඉස්සරහට යන්නම් වෙන්නේ මම මේ මොකක් හරි එකක් දාන්නකො මම මේක මේ නම්ම දාන්නම්. ඊට පස්සේ යාළුවා මේ next කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවා මේකේ මොකද්ද මේ ඉස්සරහට thumbnail එක වගේ දෙන්න ඕනේ මොකද්ද කියලා අහනවා. මම මේක සබ්මිට් කරන්න. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනට එනවා. ඒක අප්ලෝඩ් වෙයි. නෝගේ ගේම් එක පබ්ලිෂ් වුණාම මෙන්න ප්ලේ කරන තැනට එනවා. දැන් මට බෑක් යන්න පුළුවන්. හරිනේ අපි බෑක් ගියාම කොහොමද බලමු මේ ඔයාගේ ගේම් එක හොයාගන්න. ඒකට ඔයා මෙතන මේ ප්ලේ කියන මේ ටැබ් එකේ යටටම යන්න. ඊට මේකෙත් මේ දකුණට ගියාම අන්තිම එකේ නිවර්ස් කියන එකේ අන්තිමට ගියාම මෝ කියලා දෙනවා. මෝ කියන එකට යන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන ඔයාගේ මේ අනිවාර්යයෙන්ම ඇති ඔයා දාපු දැන් අලුතෙන් දාපු ඒවා මෙතන තියෙනවා. ඔයාගේ මේ ගේම් එක අනිවාර්යයෙන් මෙතන ඇති. මෙතන මේ හොයාගන්න බැරි නම් ඔයා මේ උඩ සර්ච් කරන්න ඔයාගේ නම මේ ගේම් එකේ නම. හරියට මේ තියෙන මේ අපි අතු ගේන්න මෙන්න මෙතන තියෙනවා. ඒක ඔයා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේක මේ ප්ලේ කරන්න පුළුවන්. මේකට ඔයාලට මෙතන හાર્ට් මේකක් දෙන්න පුළුවන්. මෙතනින් මේ කටේට කමෙන්ට් දාන්න තියෙනවා. මේක ඔයාලට ෂෙයා කරන්න පුළුවන්. ඔය එක WhatsApp Facebook වගේ ෂෙයා කරන්න පුළුවන්. හරියට අපි කතා කරේ අද කොහොමද ගේම් එකක් හදාගන්නේ කියලා. හරියට අපි එහෙනම් අලුත් දවසක හම්බ වෙන්න බලාපොරොත්තු වෙන අද සමු ගන්න මේ Strukd.